Other grade 2 Tamil exercises lesson 31 වල අපි සංඥා දැනගනිමු. ඒ කියන්නේ குறியீடுகளை அறிவோம். සංඥා කියන්නේ දෙමළෙන් කියන්නේ குறியீடு. එතකොට குறியீடுகளை அறிவோம். Let's know the signs. Let's know the signs. குறியீடு. මෙතන තියෙන සංඥා ගැන බලමු. නැත්නම් குறியீடுகள் ගැන குறியீடுகளை அறிவோம். Let's know the signs. හරි මෙතන තියෙන්නේ இடது புறம் திரும்பவும் වමට හරවන්න. Turn left. Turn left. අනිත් පැත්තේ තියෙන එක වලது புறம் திரும்பவும் දකුණට හරවන්න. Turn right. Turn right කියන එක කියන குறியீடு තමයි මෙතන නැත්නම් සංඥා තමයි මෙතන කියලා දීලා තියන්නේ. මෙතන දීලා තියන්නේ මෙතන සංඥා දෙකක් දීලා තියෙනවා. එකක් තමයි කෙලින්ම යන්න. நேராக செல்லவும் go straight. நேராக செல்லவும் go කෙලින්ම යන්න. එතකොට අනිත් එක තමයි නවත්වන්න. stop. ඒ කියන්නේ නිරුත්තவும் නිරුත්තவும். මෙතන තියෙන සංඥා ගැන බලමු. පළවෙනි එක තමයි රෝහල. වෛද්‍යශාලයි. වෛද්‍යශාලයි. රෝහලට කියන්නේ වෛද්‍යශාලයි. hospital. ඒකට තියෙන්නේ සංඥා මොකද කියලා ඔයගොල්ලන් දන්නවා. குறியீடு வைத்தியசாலைக்குரிய குறியீடு உங்களுக்கு தெரியும். ඔයගොල්ලන් දන්නවා வைத்தியசாலை තියෙන සංඥාව මොකක්ද කියලා. ඊළඟ එක තමයි පාසල් හරස් මාර්ගය. ස්කූල් ක්‍රොසින්. சிறுவர் பாடசாலை கடவை. சிறுவர் பாடசாலை கடவை. ඒකේ තියෙන සංඥාව குறியீடு තමයි උතන පෙන්නලා තියන්නේ. ඊළඟට මෙතන දාලා තියෙන සංඥාව නැවත්වීම තහනම්. කියන්නේ stopping is prohibited. තහනම්. ඒ කියන්නේ නිරුත්වද ඒ කියන්නේ නැවත්වීම prohibited කියන්නේ තහනම් කියන්නේ தடை செய்யப்பட்டுள்ளது. நிறுத்துவது தடை செய்யப்பட்டுள்ளது. ඒ කියන්නේ වාහන මෙතන නැවත්වීම තහනම්. நிறுத்துவது தடை செய்யப்பட்டுள்ளது. ඊළඟ එක මොකද්ද? ඔයගොල්ලෝ හැමෝම දන්නවා පදික මාරුව. ඒ කියන්නේ pedestrian crossing. ඒ කියන්නේ පාදසාරි කඩප්පිඩම්. පාදසාරි කඩප්පිඩම්. ඒ කියන්නේ මාරු වෙන තැන. මෙතන කියලා තියෙන්නේ මොකද්ද? ඔයගොල්ලන්ට සේරම දන්නවා මේක no smoking. ඒ කියන්නේ දුම් බීම තහනම්. පුහයි පිඩිකාදීර්. මෙතන සංඥා මොන දාලා තියෙන්නේ? සිගරට් එකක් දුම් යනවා ඒක බොණ්ඩ එපා කියලා ක්‍රොස් කරලා පෙන්නලා තියෙන්නේ. එතකොට ඒ සංඥා මොකද්ද? ඔයගොල්ලන් දන්නවා. ඒකට දෙමළෙන් කියනවනම් පුහයි පිඩිකාදීර් குறியீடு තමයි මෙතන දීලා තියන්නේ. මම ගොඩාක් සංඥා කියලා දුන්නේ හේතුව මේක දෙවෙනි පන්තියේ ළමයින්ගේ පාඨමාලාව. ඉතින් ඒගොල්ලන්ට මේක හොඳටම ඇති. ලොකු කට්ටියට ඒගොල්ලන් පස්සේ මම ඒකත් කියලා දෙන්නම්. හැබැයි මෙතන ඕගොල්ලන්ට මම කියලා දෙන්න ඕනේ එක තමයි குறியீடு කියන්නේ මොකක්ද කියලා ඕගොල්ලන් දැනගන්න. දැන් ඕගොල්ලන් මේ පාඨමාලාවෙන් මොකද ගොඩාක් දුරට දැනගත්තේ? குறியீடு. ඒ කියන්නේ සංඥා කියන්නේ එක මොකක්ද කියලා දැනගන්නවා.